ඔයාලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් මම අද කතා කරන්නේ ජපානයේ තියෙන ආචාර විදි පිළිබඳව. ඉතින් ජපානය ගැන කතා කරනකොට ආචාර විදි නම් අමතක කරන්න බෑ. මොකද ජපානය කියන්නේ ආචාර විදි පැත්තෙන් බලනකොට ගොඩක්ම ඉදිරියෙන් ඉන්න රටක්. ඉතින් අපි බලමු ජපානයේ ආචාර විදිවලට කියන්නේ අයිසත්සු කියලා. අයිසත්සු කියලා තමයි කියන්නේ. ඉතින් මම මේ වරහන් ඇතුළේ ඉංග්‍රීසියෙන් දාලා තියෙන්නේ තාම ජපන් භාෂාව හරියට කියව ගන්න බැරි කෙනෙක්ට වුණත් කියවීමේ පහසුව සඳහා. ඉතින් එයාලා good morning කියනකොට දැන් තමන්ගේ ඔයාගේ බොස්ට ටීචර්ට එහෙමත් නැත්නම් ඔයාට වඩා උසස් කෙනෙක්ට good morning කියනකොට ඔහායෝ ගොසයිමස් කියලා කියනවා. ඔහායෝ ගොසයිමස් කියලා තමයි තමන්ට වඩා උසස් කෙනෙක්ට ගොඩක් ගෞරව කරලා කියනකොට කියන්නේ. හැබැයි එයාලා ගෙදර කෙනෙක්ට නැත්නම් එයාගේ හොඳම යාළුවෙක්ට good morning කියනකොට ඔහායෝ කියලාත් කියනවා. ඉතින් මේ දෙකම වැරදි නෑ. වැඩිපුර ගෞරව කරලා කියනකොට තමයි ඔහායෝ ගොසයිමස් කියලා කියන්නේ. ඊළඟට කොන්නිචිවා. කොන්නිචිවා කියන්නේ good day, hello. සුබ දවසක්. නැත්නම් hello, hi වගේ තමයි කොන්නිචිවා කියලා කියන්නේ. කොන්නිචිවා. කොන්නිචිවා good day කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඊට පස්සේ කොන්බන්වා. කොන්බන්වා කියන්නේ good evening කියන අර්ථය. ඒක අපි කියමු කොන්බන්වා. කොන්බන්වා. ඊට පස්සේ ඔයාසුමි නසයි. good night කියන එකට තමයි යාලා ඔයාසුමි නසයි කියලා කියන්නේ. ඔයාසුමි නසයි. ඔයාසුමි නසයි. good night. ඊට පස්සේ අර ඉස්සෙල්ලා good morning වගේම තමයි. එයාලට වඩා උසස් කෙනෙක්ට, බොස්ට, ටීචර්ට වගේ කෙනෙක්ට ස්තුතියි කියනකොට එයාලා අරිගතෝ ගොසයිමස් කියලා කියනවා. අරිගතෝ ගොසයිමස්. අරිගතෝ ගොසයිමස් කියලා කියන්නේ ආචාරශීලී බව වැඩි වුණාම තමයි. එතකොට තමන්ගේ යාළුවෙක්ට හරි ගෙදර කෙනෙක්ට හරි අරිගතෝ කියලා කියද්දී නිකම්ම ගොසයිමස් අයින් කරලා අරිගතෝ කියලා කියනවා. ඉතින් මේ දෙකේම වැරද්දක් නැහැ. අර ආචාරශීලී බව වැඩිකමෙන් තමන්ට උසස් කෙනෙක්ට thank you කියනකොට අරිගතෝ ගොසයිමස් කියලා තමයි කියන්නේ. ඊට පස්සේ සයෝනරා. සයෝනරා කියන්නේ goodbye යන අර්ථය. සයෝනරා goodbye. ඉතින් අද අපි කතා කරේ ජපානයේ තියෙන අයිසත්සු වලින් කිහිපයක් විතරයි. තවත් අයිසත්සු අරගෙන මම තවත් වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මගේ වීඩියෝ වල හැමෝගෙම මම ඉල්ලන්නේ මාව subscribe කරන්න, මාත් එක්ක හැමදාමත් ඉන්න කියලා. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්.